අපි යනවා මහ වැවට. මහ වැව කොහේ මහ වැවද? මේක මහ වැව් ගොඩක් තිබ්බට අපි යන්නේ හලාවත පැත්තේ තියෙන මාරවිල මහ වැවට. ඇත්තම වැවක් ගාවට. මොකද නාට්‍ය පෙන්නන්නේ සාමාන්‍යයෙන් හෝල් ඇතුලේනේ, තියටර්ස් වලනේ. මේක පෙන්නන්නේ වැවක් ගාව වව් ඉස්මත්තක, ඒ කියන්නේ අපි හැමෝම බලලා නෑනේ එහෙම නාට්‍යයක්. මේක පුංචි අට්ටාලයක් ගහපු මම පැදුරක් එලාගෙන කඩල ගොට්ටක් කකා. නිකන් වැව් හුළඟ වැදි වැදි. දෙලිමල් පොල් කට්ටක් බිබී. වැව් මාළු එහෙමත් එන්න පුළුවන්. ඉවර වෙලා තියෙන්නේ. ඔව් ඔව්. කවද දවස? අප්‍රේල් 18 වෙනිදා. ඒ කියන්නේ අවුරුදු වරන් අපි එනවා මහා වැවට. ඉතින් මහා වැව ආසන්නයේ ඉන්න හැමෝටම එන්න පුළුවන් මේ අපූර්ව නාට්‍යමය අත්දැකීම් විඳගන්න. ගැමි සංගීතේ, නව සංගීතේ, නැටුම්, ලස්සන හිනා යන කතා ගොඩක් තියෙන ලස්සන ඔක්කොම කියන්න එපා. බලන්න දෙයක් නැති වෙනවා නේ. බලන්න දෙයක් නැති හොඳම ටික බලන්න එහෙනම් එදාට එන්න වෙනවා.